නැද්ද නිකන් මෙයා ලොකු කොට් මෙස් එකක්. අපේ ලේබර්ස් වගේ ලොකු ප්‍රශ්නයක් මේ තෙල් පිහි දැමෙන්නේ නෑ කියනවා, මැෂින් අස්සේ යනවා කියනවා. මේ නැද්ද ඔයගොල්ලෝ සොලියුෂන් එකක් ඔකට? ඔයගොල්ලන්ට බහුලව ප්‍රශ්න එන්නේ මෙන්න මේ කොට් මේස් එක නිසානේ. මේ බහුලව භාවිතා වෙන කොට් මේස් එක නිසානේ ඔයගොල්ලන්ට ප්‍රශ්න එන්නේ. ඉතින් මේ කොට් මේස් එක වෙනුවට DAD අපි ගහලා තියෙනවා සුපිරි කොට් මේස් එකක්. මේ තියෙන්නේ කොට් මේස් එක. ඉතින් මේක බහුලව කම්පැනි වල භාවිතා වෙද්දි මැෂින් අස්සේ කෑලි හිර වෙනවා කියනවා. මේ පොඩි කෑලිනේ තියෙන්නේ. ඒවා හිර වෙනවා කියනවා. එතකොට මේවා පිහදන්න බෑ කියනවා. තෙල් වතුර අල්ලන්නේ නෑ කියනවා. ඉතින් මේ බහුලව භාවිතා වෙන කොට් මේස් එක වෙනුවට අපි ගහලා තියෙනවා මේ කොට් මේස් එක ඇත්තටම වැඩක් නෑ. ඉතින් මේ කොට් මේස් එක හොඳයි. ඉතින් කීයක් හරි කවුරු හරි හම්බ කරගන්න සර්විස් සෙන්ටර් වලට වර්ක්ෂොප් වලට ගහන කොටන් මේස් එක මේක ෆැක්ටරි වලට යූස් කරන්න අමාරුයි. ඉතින් ඒ වෙනුවෙන් අපි ගහලා තියෙනවා සුපිරිම කොටන් මේස් එක. මේ DAD අපි ගහලා තියෙනවා මේ සුපිරිම කොටන් මේස් එක. මේ බිග් සයිස් කෑලි විදියට ගහලා තියෙනවා මේ කොටන් මේස් එක මේ ලොකුවට මහලා තියෙන්නේ. ඉතින් මේක 100% කොටන් රසායනාගාර පරීක්ෂාවට ලක් කරලා ගහලා තියෙන කොටන් මේස් එකක් මේක. ඔයගොල්ලන්ට බහුලව මේක මේ හම්බෙන්නේ නෑ. ඉතින් අපි ගාව තියෙනවා ඔයගොල්ලෝ ඇනවුමක් දාගන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ විශ්වාසනීයම කොටන් මේස් ඇන්ඩ් කට් පීසස් ආයතනය. මේ තියෙන බහුලව භාවිතා වෙන කොටන් මේස් එක. මේක වෙනුවට මේ සුපිරි කොටන් මේස් එකක්. මේක හොඳට පිහි දැමෙන මේ හොඳ ලොකු කොටන් මේස් එකක්. මේ පිහි දැමෙන් පිහි දාන්න පුළුවන්, තෙල් වතුර අල්ලන. එතකොට කෙමිකල් එක්ක ඉන්ක් වෙන්නේ නෑ. මේක මේකේ ඩයි එක යන්නේ නෑ. විශේෂයෙන්ම කිව්වොත් මේ අක්‍රිස්නාව සුපිරියටම හදලා තිනවා. මේක ගන්න පුළුවන් අපේ DAD Enterprises ආයතනයේ. ඉතින් අපේ හොට්ලයින් එකට කෝල් එකක් දෙන්න තොග ගැනුම්කරුවන්ට. එතකොට ඔයගොල්ලෝගේ ආයතනයට අතරමැදි මුදලක් නැතුව කෙලින්ම අපේ ආයතනයට ඔයගොල්ලෝ ඕඩර් එක දුන්නම අපිට ඔයගොල්ලන්ට කෙලින්ම දෙන්න පුළුවන් තොග මිලටම. ඉතින් තොග ගැනුම්කරුවෝ ගන්නවා නම් ආයතන වලට ඔයගොල්ලෝ ගෙන්න ගන්නවා නම් මේකේ සාම්පල් අපි එවනවා. සාම්පල් බලලා ඔයගොල්ලන්ට ප්‍රොඩක්ෂන් එකට දාලා ඔයගොල්ලන්ට දාලා බලලා ගන්න පුළුවන්. ඉතින් අපේ හොට්ලයින් එක 078 527 94 10, අපේ WhatsApp නම්බරේ 076 360 14 21 ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් දැන්ම ඇනවුමක් වෙන් කරවා ගන්න. මේ කොටන් මේස් එකත් කියන්නේ බහුලව භාවිතා වෙන කොටන් මේස් එකට මේ අපි ගහලා තියෙන කොටන් මේස් එක. මේක මේ පොඩි පොඩි කෑලි මේවා මැෂින් අස්සේ යනවා, ලේබර්ස්ලාට පිහදන්න බෑ කියනවා, මේකේ පාට යනවා කියනවා. ඒ වගේ කොටන් මේස් එකක් නෙමෙයි ගහලා තියෙන්නේ, සුපිරිම කොටන් මේස් එකක් ගහලා තියෙනවා. ඉතින් එන්න අපි DAD Enterprises ආයතනය පිළියන්දල අපේ වෙබ්සයිට් එක තමයි www.dadenterprises.com. අපි විස්තරාත්මකව අපේ ඔක්කොම දාලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයගොල්ලන්ට අපේ Facebook page එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට අපේ TikTok තියෙනවා, ඒකෙනුත් බලන්න පුළුවන්. ඉතින් මේ ආයතන පිස දැමීමට අවශ්‍ය අක්‍රිස්නා ලංකාවේ කොටන් මේස් කලාව වෙනස් කරමු ආයතනයක් විදිහට ඉතින් ඔයගොල්ලන්ට ඇවිල්ලා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. කොටන් මේස් නම් DAD තමයි.